පිළිගන්න ඕල හැම කෙනෙක්ම මගේ ටෙක් සීරීස් එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Redmi Note 10 සීරීස් එකේ JE version එක. දැනටමත් දන්නවා ඇති Redmi ලගේ පහුගිය කාලේ ගොඩක්ම ස්මාර්ට්ෆෝන් දුන ආලෝකය හැමතැනම. ඉතින් ඒක ගොඩක් මාකට් වුණා හරි පොඩි කාලයකදී. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඉතින් Redmi එකේ Note 10 එකේ JE version එක. ඉතින් JE version එක කියන්නේ Japan edition කියන එක. ලංකාවට සාමාන්‍යයෙන් මේ version එකේ ෆෝන් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ මේ වෙනකන්. ඉතින් කියන්න ඕනේ Redmi Note 10 එකේ 5G කියන වෙනම version එකක්. මොකද 5G නැතුව Redmi Note 10 කියලාත් version එකක් තියෙනවා. Redmi Note 10T කියලාත් තියෙනවා. මේකේ JE edition එක නිසා Redmi Note 10 කියන එකට ගොඩක්ම සමාන විදිහට තමයි මේක ඩිසයින් කරලා ඒ version එක ගහලා තියෙන්නේ. මට මේක ජපාන් වලින් තමයි හම්බුනේ. ඊයේ වගේ දවසක තමයි මේක මට ජපාන් වලින් ලංකාවට ආවේ. ඉතින් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. හරි බොක්ස් එක ගත්ත ගමන් ඉතින් අපිට බලා ගන්න පුළුවන් MI logo එක මෙතන තියෙනවා. ඊට පස්සේ Redmi Note 10 JE කියලා අපිට මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් අපිට දෙපැත්තෙන් බැලුවොත් Redmi Note 10 JE කියලා මේක දෙපැත්තෙම ගහලා තියෙනවා. උඩ පැත්තෙන් මුකුත් බලා ගන්න අපිට හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ පහළ පැත්තට ගියොත් අපිට IMEI numbers ඒ වගේ විස්තර ටිකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සෙත් ඒ වගේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. දැන් අපි එහෙනම් unbox කරලා බලමු. බොක්ස් එක අන්බොක්ස් කරගත්ත ගමන් ඉතින් අපිට පේපර් වර්ක්ස් ටිකක් මුලින්ම හම්බ වෙනවා. අපි ඒකත් අරගමු. ඊට පස්සේ අපිට තියෙනවා Redmi Note 10 JE device එක. මේක කවරින් එළියට ගමු. මෙන්න මේ වගේ තමයි Redmi Note 10 JE version එක අපිට හම්බ වෙන්නේ. අපි දැනට ඒක පැත්තකින් තියාගමු. බලමු පේපර් වර්ක්ස් වලට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. අපිට මේ එතන බොක්ස් එකේ වෙන මොකුත් අපිට හොයාගන්න හම්බෙන්නේ නැහැ. පේපර් වර්ක්ස් එක ගත්ත ගමන් අපිට SIM removing tool එක හම්බෙනවා. ඊට පස්සේ transparent back cover එකක් ෆෝන් එකට හම්බෙලා තියෙනවා. ඊට පස්සේ ෆෝන් එකට ආපු පේපර් වර්ක්ස් ටිකක් හම්බෙලා තියෙනවා. ඒ ටික තමයි අපිට Redmi Note 10 JE version එකකින් හම්බ වෙන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ මේ wall adapter charger එකක් data cable එකක් අපිට මේකේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මේකේ බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ ස්මාර්ට්ෆෝන් එක සහ ට්‍රාන්ස්පරන්ට් බෑක් කවර් එක විතරයි. ෆෝන් එක අතර ගත්ත ගමන් ඉතින් අපිට බලා ගන්න පුළුවන් ගල් 6.5ක ෆුල් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක්. ඉතින් මේකට Xiaomi ලගේ කියන්නේ ඩොට් ඩිස්ප්ලේ එකක් කියලා. ඉතින් මේකේ ප්‍රොටෙක්ට් කරලා තියෙනවා Gorilla Glass 3 එකෙන්. ඒ වුණාට පිටිපස්සේ අපිට ග්ලාස් එකක් බලා ගන්න නැහැ. ඒ වුණාට ග්ලාස් වගේ පොඩි ලුක් එකක් තියෙනවා. ඒ වුණාට පිටිපස්සේ ප්ලාස්ටික් එකෙන් තමයි ඉස්සෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ට්‍රිපල් කැමරා සෙටප් එකක් තියෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් 48 මෙගාපික්සල් මේන් කැමරා එක. ඊට පස්සේ 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එක. ඊට පස්සේ 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එක. දකුණු පැත්තට ගියොත් එහෙම බලා ගන්න පුළුවන් ෆ්ලෑෂර් එක මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාන් AI vision කියලා ගහලා තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් තමයි බෑක් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ chipset එක විදිහට Qualcomm Snapdragon 880 5G කියන
චිප්සෙට් එක තමයි අදාළ වෙන්නේ. Adreno 619 කියන GPU chip එක තමයි මේකේ ඇතුළත් වෙලා තියෙන්නේ. මේ RAM එක 4GB විදිහට ROM එක 64GB විදිහට මේකේ බලා ගන්න පුළුවන්. අපිට JE version එකේ තවත් 128 වගේ version එහෙම බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේ version එක විතරයි අපිට දැනට බලා ගන්න හම්බ වෙන්නේ. අපිට display එක පැත්තෙන් තවත් දේවල් ටිකක් බැලුවොත් එහෙම IPS LCD display එකක් අපිට බලා ගන්න පුළුවන්. තව විශේෂත්වයක් විදිහට 90Hz refresh rate එකක් විදිහට මේකේ display එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට games උනත් play කරන කෙනෙක්ට හොඳ gaming experience එකක් අපිට බලා ගන්න පුළුවන් මේකෙන්. අපිට කැමරා එකේ වීඩියෝ රෙකෝඩින් පැත්තට ගියොත් අපිට උපරිම 1080p 30fps වීඩියෝ රෙකෝඩින් විතරයි හම්බ වෙන්නේ මේ ෆෝන් එකේ max විදිහට. ඊට පස්සේ අපිට බැටරි එක පැත්තට ගියොත් milliamp power 4800ක බැටරි capacity එකක්. ඉතින් මේකට 18W fast charging support කරනවා. ඊට අමතරව මේකේ colors ගැන ගත්තොත් graphite grey සහ chrome silver කියන පාට දෙකෙන් තමයි අපිට මේ ෆෝන් එකේ කලර්ස් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මට ඇවිල්ලා තියෙන්නේ chrome silver කියන කලර් එක. ඒ වගේම තවත් ඇඩ්වාන්ටේජ් එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් IR blast එක. Redmi ලගේ ගොඩක් device වල මේ IR blast එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ IR blast එක තියෙනවා කියන්නේ අපිට TV එකක් AC එකක් control කරන්න පුළුවන් අපිට ෆෝන් එකෙම. ඉතින් මේක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මේ වගේ ෆෝන් එකක තියෙන අනිත් ෆෝන්ස් වල නැති. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් යන බලාපොරොත්තු වෙන්නේ මම අද සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.